BYD තමයි මේ වෙලාවේ ඉලෙක්ට්‍රික් කාර් රේස් එකේ ඉස්සරහින්ම දුවන ෆාස්ටස්ම රන. මේ කාටවත් හිතාගන්න බැරි පුදුම වේගය ASCII හැඟවිච්ච රහසක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට මම කියලා දෙන්නම් මොකක්ද ඒ කියලා. සාමාන්‍යයෙන් අපි වාහනයක් මිලදී ගත්තාම in general යූසර්ස්ලා කිහිප දෙනෙක් අතරින් අතින් අතට අවුරුදු ගාණක් තිස්සේ වාහනේ මාරු වෙවි යනවා. බ්‍රෑන්ඩ් නිව් වාහනයක් ගන්න කෙනෙක් සාමාන්‍යයෙන් අවුරුදු 3ක් 5ක් වගේ තමයි හුඟක් වෙලාවට ඒ වාහනේ පාවිච්චි කරන්නේ. ඉතින් ඊට පස්සේ ඒක තව කෙනෙක් අතට යනවා. සාමාන්‍යයෙන් වාහනේ අවුරුදු 20ක් විතර යනකල් මාකට් එකේ යූසර්ස්ලා කිහිප දෙනෙක් අතින් අතට ගිහිල්ලා අවුරුදු 20කට වඩා බොහෝ වෙලාවට පවතිනවා. මෙන්න මේ හින්දා තමයි වාහනයක් ගද්දි කෙනෙක් සාමාන්‍යයෙන් සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක ගැනත් පොඩ්ඩක් හිතලා බලන්නේ. ඔයා වාහනයක් ගත්තාම සාමාන්‍යයෙන් ලංකාවේ නම් ඉස්සර ඔයාට ඊට වඩා වැඩි ගානකට අවුරුදු 4-5ක් ගිහිල්ලා වාහනේ විකුණන්න පුළුවන්කමක් තිබුණා. හැබැයි ලෝකේ අනිත් රටවල් වල එහෙම බෑ. සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රික් කාර් ගැන කතා කරගන්න ගත්තාම ඒක ගොඩක් වෙනස්. ඕස්ට්‍රේලියන් ඩොලර් 60000කට විතර ගත්ත ටෙස්ලා එකක් අවුරුදු 4ක් විතර ගියායින් පස්සේ හුඟක් අයට විකුණන්න උනේ 35000ට 40000ට. වෙනත් බ්‍රෑන්ඩ්ස් මේ මාකට් එකට ඇවිල්ලා තියෙන හින්දා තවත් ප්‍රයිස් එක අඩු වෙන්න සිද්ධ වුණා. දැන් මේ වෙලාවේ නම් මේ ලිතියම් අයන් පොස්පේඩ් බැටරි එක එහෙම නැත්නම් බ්ලේඩ් බැටරි එක කියලා අපි හුඟක් අය අඳුරන්නේ බ්ලේඩ් බැටරි එක ලිතියම් අයන් පොස්පේඩ් බැටරි එකක්. ඉතින් මේ බැටරි එක හඳුන්වලා දුන්නායින් පස්සේ BYD ආයතනය සහ තවත් හුඟක් මැනුෆැක්චරර්ස්ලා මේ ලිතියම් අයන් පොස්පේඩ් බැටරි තමන්ගේ වාහන වලට යොදාගත්තා. මේත් එක්කලම ඊට කලින් ආපු වෙනත් ටෙක්නොලොජීස් තියෙන බැටරිස් තියෙන වාහනවල ප්‍රයිස් එක ටිකක් අඩු වුණා. මේ BYD එකේ බ්ලේඩ් බැටරි එක තමයි මේ වෙද්දී ලෝකේ ඉලෙක්ට්‍රික් කාර් මාකට් එකේ ඉතාමත්ම හොට් ටොපික් එකක් වෙලා තියෙන්නේ. මිනිස්සු කිසි බයක් නැතුව මේ බ්ලේඩ් බැටරි එක ගන්නවා. එයාලා හිතනවා මේක තමයි මේ වෙලාවේ තියෙන හොඳම බැටරි එක කියලා. ඉතින් මේ අවුරුදු 2026 එයාලා බ්ලේඩ් 2 බැටරි එකත් රිලීස් කරා. BYD Atto 3 වාහනය මේ වෙද්දි රිලීස් වෙලා තියෙන්නේ ලෝකේ සමහර රටවල් වල. ඒ වාහනේට මේ බ්ලේඩ් 2 බැටරි එක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක 2020 ආපු බ්ලේඩ් 1 බැටරියට වඩා ගොඩාක් ඇඩ්වාන්ස් බැටරි එකක්. ඉතින් එහෙම ගත්තාම මේ BYD ආයතනය ඉතාමත් වේගෙන් දියුණු වෙවි යාලගේ බැටරි ටෙක්නොලොජි එක ඉම්ප්‍රූව් කර අලුත් වාහන මොඩල්ස් හරි ඉක්මනට මාකට් එකට දාන හින්දා එයාලට හරි පහසුවෙන් මේ මාකට් එකත් හැන්ඩල් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. අනිත් ඔක්කොම මේජර් මැනුෆැක්චරර්ස්ලා ඉලෙක්ට්‍රික් වාහන හදන Tesla, BMW, Mercedes-Benz, Audi මේ හැම වාහනවලම ඉලෙක්ට්‍රික් වාහන තියෙනවා. හැබැයි එයාලගේ වාහන BYD වාහනේ තරම් ගොඩක් මාකට් වෙන්නේ නැහැ. ප්‍රධානම හේතුව ප්‍රයිස් එක. BYD වාහනය ඉතාමත් අඩු ප්‍රයිස් එකකට ගොඩක් ඔප්ෂන්ස් එක්කලා වාහනේ රිලීස් කරලා තියෙනවා. එයාලගේ තියෙන ඉන්ටෙලිජන්ට් ඩ්‍රයිව් සිස්ටම් එක තමයි God's Eye කියන එක. ඉතින් මේ වෙද්දි මේ God's Eye කියන එක ලෙවල් කිහිපයක් යටතේ හුඟක් වාහන වලට රිලීස් කරලා තියෙනවා. ඒත් එක්කම මේ වාහන වලට අවුරුදු 8ක් වොරන්ටි එකකුත් දීලා තියෙනවා. මේක හැබැයි BYD බැටරියට විතරක් නෙමෙයි. මේ අවුරුදු 8ක බැටරි එකකට වොරන්ටි එකක් තියෙනවා කියන්නේ ඇත්තටම ඒක අවුරුදු 8කට නැහැ. ඔයා අවුරුදු 8ක් යන්න කලින් කිලෝමීටර් 1,50,000 දිව්වොත් මොකක් හරි දෙකෙන් මුලින් වෙන එක අනුව තමයි වොරන්ටි පීරියඩ් එක ඉවර වෙන්නේ. කියන්නේ ඔයා අවුරුදු 2ක් 3ක් ඇතුළත කිලෝමීටර් 1,50,000 දිව්වොත් එතනින් එහාට ඔයාගේ බැටරියට වොරන්ටි එක නැහැ. හැබැයි මේක නම් මේ BYD එකට විතරක් තියෙන ප්‍රශ්නයක් නෙමේ. ඕනම ඉලෙක්ට්‍රික් වාහනයකට උපරිම දෙන වොරන්ටි එක තමයි විශේෂයෙන් මේ ආසියාතික රටවල් වලට දෙන්නේ අවුරුදු 8යි කිලෝමීටර් 1,50,000යි. යුරෝපේ නම් මේක අවුරුදු 8යි කිලෝමීටර් 2,50,000ක් දෙනවා. ඒකයි එහෙම වෙන්නේ කියන්නේ ඉතින් හරියට එක්ස්ප්ලেইন කරන්න අමාරුයි. මේ රටවල් වල තියෙන නීති සහ කන්සියුමර් ලෝස් හින්දා තමයි එහෙම වෙන්නේ. කොහොම හරි මේ වොරන්ටි පීරියඩ් එක නෙමෙයි ප්‍රශ්නේ. මේකේ ප්‍රශ්නේ තියෙන්නේ මේ අවුරුදු 8ක් වාහනේ පාවිච්චි කරයින් පස්සේ බැටරි එකේ වගේ රිපෙයාර් එකක් ආවොත් එහෙම ලොකු ප්‍රශ්නයකට මුල දෙන්න වෙනවා BYD වාහන තියෙන අයට. ප්‍රශ්නේ තමයි මේ BYD වාහනේ එන බ්ලේඩ් බැටරි එක ඩිස්මැන්ටල් කරන්න බෑ. වාහනෙන් ගලවන්න පුළුවන්. හැබැයි ඒක කොටස් වශයෙන් එහෙම නැත්නම් සෙල් එකක් දෙකක් ගලවලා එහෙම රිපෙයාර් කරන්න නම් බැරුව යනවා. මේ බැටරි එකක් අස්සේ තියෙනවා බැටරි මොඩියුල්ස් ගොඩක්. සෙල්ස් ගොඩක් තියෙනවා. සෙල්ස් 100 ගාණක් තියෙනවා හුඟක් බැටරිස් වල. ඉතින් මේ සෙල් එකක දෙකක හරි
ප්‍රශ්නයක් වුණොත් මේ සෙල් එකක් ගලවලා ඒක රිප්ලේස් කරගන්න, එහෙම නැත්නම් සෙල්ස් කිහිපයක් තියෙන මොඩියුල් එකක් ගලවලා ඒ මොඩියුල් එක රිප්ලේස් කරගන්න හැකියාවක් තියෙන විදිහට තමයි මෙච්චර කල් මේ ඉලෙක්ට්‍රික් වාහන ආවේ. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ටෙස්ලා වාහන, එතකොට BMW වාහන, Mercedes Benz වාහන, එයාලගේ ඉලෙක්ට්‍රික් වාහනවල මේ මොඩියුල් එකක් ගලවලා ඒක ASCII තියෙන සෙල්ස් කිහිපයක් රිප්ලේස් කරන්න පුළුවන් හැකියාව තියෙන විදිහට තමයි එයාලා වාහනේ ඩිසයින් කරලා තියෙන්නේ. හැබැයි මේ BYD වාහනේ එයාලා වෙනසක් කරලා තියෙනවා. එයාලා මේ බ්ලේඩ් බැටරි එක වාහනේ චැසියම කොටසක් විදිහට චැසියත් ස්ට්‍රෙන්තන් වෙන විදිහට චැසියටම සම්බන්ධ කරලා තමයි මේ බැටරි පැක් එක සෙට් කරලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට බැටරි පැක් එක සෙට් කරලා තියෙන එක ඩිස්මැන්ටල් කරන්න අවශ්‍යතාවයක් ඇති වුණොත් එහෙම ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්නේ. මේ ළඟදි මම බැලුවා යම් එක කණ්ඩායමක් ඒගොල්ලන් මේ ඉලෙක්ට්‍රික් වාහනවල එන බැටරිස් ඩිස්මැන්ටල් කරලා ඒ වාස්සේ තියෙන සෙල්ස් ගලවන්න පුළුවන්ද, ඒ වගේ රිපෙයාර්ස් කරන්න පුළුවන්ද කියලා එක බලන එක තමයි කරන්නේ. ඉතින් මේකෙදි එයාලා අනිත් මැනුෆැක්චරර්ස්ලාගේ හුඟක් බැටරිස් ගලවලා එහෙම කරදරයක් නැතුව රිප්ලේස් කරන්න, කම්පෝනන්ට්ස් ගලවන්න එහෙම පුළුවන් වුණා. මේ හැම බැටරියක්ම ඉලෙක්ට්‍රික් වාහනයක සීල් කරලා තමයි එන්නේ. හැබැයි ඒ සීල් කරලා තියෙන විදිහ එකිනෙකට වෙනස්. සමහර මැනුෆැක්චරර්ස්ලා රබර් සීල් එකක් පාවිච්චි කරනවා බැටරිය වටේට. සමහර අය සීලන්ට් පාවිච්චි කරනවා බැටරිය කවරේ වටේට. ඉතින් මේ BYD ආයතනය එයාලා කරලා තියෙන වැඩේ එයාලගේ බැටරි පැක්ස් එක ඔක්කොම එකට ඇලෙවලා තියෙන විදිහට ග්ලූ එකක් දාලා තමයි වහලා තියෙන්නේ. ඉතින් මේ බැටරි පැක් එක ගලවලා බලපු කණ්ඩායමට තේරුම් ගන්න හම්බුණා මේ බැටරි පැක් එක නම් මේකේ තියෙන සෙල්ස් මොඩියුල්ස් ගලවලා රිප්ලේස් කරන්න බෑ කියලා. ඉතින් මේකෙන් කියන්නේ මොකද්ද? මේකෙන් කියවෙන්නේ ඔයාගේ බැටරි එක අවුරුදු 8ක් 10ක් ගිහිල්ලා මොනවා හරි බැටරි රිපෙයාර් එකක් ආවොත් එහෙම කොටස් වශයෙන් එහෙම නැත්නම් සෙල් එකක් දෙකක් ගලවලා එහෙම රිපෙයාර් කරන්න නම් බැරුව යනවා. එහෙම වුණොත් මේ බ්ලේඩ් බැටරි එක වෙනුවට අලුත්ම බ්ලේඩ් බැටරියක් ඔයාට ඒ කාලෙ වෙද්දි අවైలබල් තියෙන එකක් දාන්න තමයි වෙන්නේ. ඉතින් ප්‍රශ්නයක් නෑනේ. මේ ඒ කාලෙ වෙද්දි ඉතින් මේ වලට බැටරි තියෙයි කියලානේ අපි හිතන්නේ. අන්න ඒකත් ලොකු ප්‍රශ්නයක්. බැටරි නම් තියෙයි තමයි. අලුත් ටෙක්නොලොජිස් උත් තියෙයි. ඉතින් සමහරලාට මේ ලිතියම් අයන් ෆොස්ෆේට් බැටරිය වෙනුවට සෝඩියම් අයන් බැටරියක් වුණත් අපිට හයි කරන්න ඔප්ෂන් තියෙයි. හැබැයි තියෙන ප්‍රශ්නේ තමයි මේ වෙද්දි මේ ලෝකේ තියෙන හුඟක් shipping companies කැමති නැහැ මේ බැටරිස් ට්‍රාන්ස්පෝර්ට් කරන්න. ඉතින් මේක අර ලිතියම් අයන් බැටරිස් වලට තියෙන ෆයර් ඩේන්ජර් එකත් එක්කලා ආපු තත්වයක්. ඉතින් ඒ හින්දා මැනුෆැක්චරර්ස්ලා දැන් යුරෝප් වල මැනුෆැක්චරර්ස්ලා විශේෂයෙන් කියනවා දැන් ඩීලර්ෂිප්ස් වල බැටරි වල එහෙම ෆෝල්ට්ස් ආවහම කියන්නේ බැටරියම ගලවලා අලුත් බැටරියක් ඉල්ලන්න එපා. බැටරි එක ඩිස්මැන්ටල් කරලා ASCII තියෙන සෙල්ස් වල ප්‍රශ්න තියෙනවා නම් ඒවා ඩයග්නෝස් කරලා ඒ බැටරි මොඩියුල් වශයෙන් හරි සෙල්ස් වශයෙන් හරි රිප්ලේස් කරන්න නම් පාර්ට් සප්ලයි කරන්න පුළුවන්. හැබැයි මේ පැක් එකක් විදිහට බැටරි එකක්ම සප්ලයි කරන්න හුඟක් මැනුෆැක්චරර්ස්ලා මේ වෙද්දි මැලි වෙලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඉස්සරහටත් බොහෝ වෙලාවට මැනුෆැක්චරර්ස්ලා මුළු බැටරියම සප්ලයි කරන එකට කැමති වෙන එකක් නැහැ. ඉතින් තව අවුරුදු 10කින් විතර BYD වාහනයක් තියෙන කෙනෙක්ට බැටරි එකේ ප්‍රශ්නයක් ආවොත් එහෙම ඒක රිපෙයාර් කරන්නම බැරි නම් ඔයාට අලුතෙන් බැටරියක්ම දාන්නත් වෙනවා නම් හැබැයි එහෙම බැටරියක් දාගන්න සප්ලයි කරන්නෙත් නැත්තම් මැනුෆැක්චරර් මොකද කරන්නේ? ඔන්න ඕක තමයි හැංගවිච්ච ලොකුම රහස BYD වල තියෙන ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් ASCII. වාහනේ හොඳයි, බැටරි එක හොඳයි, කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි මෙච්චර කාලයකට අපි වාහනයක් සාමාන්‍යයෙන් අවුරුදු 20ක් විතර පාවිච්චි කරනවා. ඊටත් වැඩිය පාවිච්චි කරනවා. අපි දන්නවනේ ලංකාවේ මේ 82 ශ්‍රී ඒ වගේ වාහනත් පාරේ තියෙනවා. ඉතින් එහෙම තියෙද්දි වාහනයක් පුළුවන් තරම් පාවිච්චි කරන්න පුළුවන් නම් තමයි ඇත්තටම වටින්නේ. හැබැයි මේකෙන් වැරදියට තේරුම් ගන්න එපා. මම මේ කියන්නේ අවුරුදු 8ක් ගියයින් පස්සේ බැටරිය සම්පූර්ණයෙන් සවුත් වෙනවා කියලා නෙමෙයි. මොකද හේතුව සාමාන්‍යයෙන් බැටරි එකක් ලක්ෂයක් විතර දුවද්දී 3% විතර තමයි බැටරිය ඩීග්‍රේඩ් වෙන්නේ. එහෙම නැත්නම් performance අඩු වෙන්නේ 3%. සාමාන්‍යයෙන් ලක්ෂයක් දිව්වත් 97%ක් බැටරි හෙල්ත් එක හොඳයි. ඉතින් හැම බැටරියක්ම හොම වෙනවා කියන්න බෑ. සාමාන්‍ය වෙන්නේ එහෙමයි. තව හොඳට තමන්ගේ බැටරිය මේන්ටේන් කරගත්තොත්
ඔයාට මගේ කලින් වීඩියෝ එක බැලුවා නම් මම මේ charge කරන tips කිහිපයක් දීලා තියෙනවා lithium ion phosphate battery එකට විශේෂයෙන්ම blade battery එකක් තියෙනවා නම් ඒක charge කරන්න ඕන විදියක් මම කියලා දුන්නා මගේ කලින් වීඩියෝ එකේ. ඒකත් බැලුවා නම් ඔයාට ඇත්තටම මේ ලක්ෂයක් දෙව්වත් සමහරලාට battery එකේ health එක 99%ක්ම තියාගන්නේ කොහොමද කියලා මං කියලා දීලා තියෙනවා. වාහනයක් brand new මිලදී ගත්ත කෙනෙක් නම් ඉතින් අවුරුදු 5ක් විතර වාහනේ තියාගත්තොත් උපරිම කිලෝමීටර් 50000ක් විතර දුවයි. ඉතින් මේ 50000 ඇතුළත එයා වාහනේ හොඳට මේන්ටේන් කරන් හිටියොත් බොහෝ වෙලාවට එයාගේ බැටරි හෙල්ත් එකත් 97ක් විතර තියෙන්න පුළුවන්. ඉතින් අවුරුදු 5ක් ගියත් එහෙම තියෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා එයා වාහනේ විකුණද්දී එච්චර ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි මේ දෙවනියට වාහනේ ගන්න කෙනාට තව කිලෝමීටර් ලක්ෂයක් දුවන්නත් පුළුවන්. තව අවුරුදු 3ක් යද්දි හැබැයි වොරන්ටි එක ඉවර වෙනවා කොහොමද? තව දුර දුවන්න පුළුවන් වුණාට බොහෝ වෙලාවට මේ අවුරුදු 8 කියන එක තමයි මුලින්ම වෙන්නේ. ඇත්තටම හිතලා බලන්න මොන වගේ දෙයකටද මේ වාහනේ පාවිච්චි කරන්න යන්නේ කියලා. ඔයා උදාහරණයක් විදිහට මගෙන් කෙනෙක් කලින් අහලා තිබුණා මේ ටැක්සි දුවන්න හොඳයිද? මේ වාහන ඉලෙක්ට්‍රික් වාහන කියලා. ඉතින් ප්‍රශ්නේ තියෙනවා ටැක්සි දුවන්න ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් මාස 6ක් යද්දි ඔයා කිලෝමීටර් 50000ක් විතර දුවයි. එතකොට ඔයා අවුරුදු 2ක් 3ක් යද්දිම මේ කිලෝමීටර් 1,50,000 ඔයා දුවලා ඉවරයි. ඉතින් එතකොට තව අවුරුදු 8ක් පිරලා නැතත් ඔයාගේ වාහනේ වොරන්ටි එක ඉවරයි. ඒක නෙමෙයි මට ඇත්තටම පොයින්ට් අවුට් කරන්න ඕන උනේ. ඉතින් මේ බැටරියක් ගලවලා කොටස් වශයෙන් කෑලි රිප්ලේස් කරන්න බැරි ප්‍රශ්නේ තියෙන හින්දා BYD බැටරිය ගන්න අයට ඉතින් ඉස්සරහට ප්‍රශ්න වලට මුහුණ දෙන්න තියෙනවා. ඉතින් මේකෙදි ඉතින් අපි දන්නේ මොන වගේ තත්ත්ව ඉස්සරහට ඇති වෙයිද කියලා. හැබැයි මේක ගන්න අයට අනිවාර්යෙන් දැනුවත් වෙන්න ඕන දෙයක් විදිහට තමයි මම මේ ඉන්ෆර්මේෂන් එක ඔයාලට ගෙනාවේ. ඉතින් මම මේ වගේ ඉන්ෆර්මේෂන්ස් ගොඩක් මගේ channel එකේ ගෙනල්ලා දීලා තියෙනවා. මම මීට කලින් කරා lithium ion phosphate බැටරියක් කොහොමද හරියට charge කරගන්නේ කියලා. ඉතින් ඒකේ ඇතුළතදී මට කියන්න අමතකුණ දෙයක් තමයි මේ NMC බැටරියක් නම් ඔයාගේ වාහනේ තියෙන්නේ. NMC බැටරියක් නම් ඔයාගේ වාහනේ තියෙන්නේ. ඔයාගේ වාහනේ 100% charge කරන එක එච්චර recommend කරන්නේ නැහැ. මොකද මේ NMC බැටරි වල high charge එකක් තියාගත්තාම ඒක ඇතුලේ chemistry එක එච්චර stable නැහැ කියලා තමයි research වලින් පෙන්නලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා මේ NMC බැටරියක් නම් full charge වලට 100% charge වලට යන්නේ නැතුව මේ 80 90 කියන මට්ටමේ තියාගන්න කියලායි කියන්නේ. හැබැයි මේ lithium ion phosphate බැටරි වලදී ඔයාට level 1 හරි 2 හරි charge එකකින් 100% යනකල් charge වෙනවා නම් ඇත්තටම බැටරි health එක තව ගොඩක් කල් තියෙනවා. ඉතින් මේ information මම තව පැහැදිලිව ඔයාලට ගෙනල්ලා දීලා තියෙනවා මගේ කලින් videos වල. ඒවා බලන්න මම එක්ක රැඳී ඉන්න මගේ channel එකේ මම ඉස්සරහට මේ දියුණු වෙවි අලුත් වෙන ඉලෙක්ට්‍රික් කාර් ලෝකයේ තියෙන අලුත්ම තොරතුරු ඔයාලා වෙත ගෙනල්ලා දෙන්න බලාපොරොත්තු වෙනවා.